ආයුබෝවන් යාළුවෝ හැමෝටම. මේ අද අපි පොඩි වීඩියෝ එකකින් ඔයගොල්ලන්ව හම්බෙන්න ආවේ. මේ රිද්මි බබා මේ නාන වීඩියෝ එකක් තමයි අද අපි ගේන්නේ. මේ අපි බලමු රිද්මි බබා කොහොමද නාන්නේ කියලා. චූටි බබා, චූටි බබා නා නා. එයා බාත්රූම් එක ඇතුලේ නානවට වඩා මෙහෙම එළියේ නාන්න තමයි කැමති, වටපිට බල බල. මේ ඉතින් ඔයගොල්ලන්ට මේ වීඩියෝ ගේන්න බලාපොරොත්තු වෙනවා අපි. පුළුවන් හැම විටකම පොඩි හරි වීඩියෝ එකක් දාන්න බලාපොරොත්තු වෙනවා. අන්න අර බබා, චුටි බබා. අයියා අයියා. අපි දාපු වීඩියෝ ගොඩක් අය බලලා තිබුණා. අපට මැසේජ් ගොඩක් ඇවිල්ලා තිබුණා. මට හැබැයි රිප්ලයි කරන්න නම් බැරි වුණා යාළුවේ. පුළුවන් හැම වෙලාවකම ඉතින් මා රිප්ලයි කරන්න බලාපොරොත්තු වෙනවා. අපේ රිද්මි බබා හැමදාම ඉතින් නාන්නේ මේ වෙලාවට. අපට කැමති හැමෝම ඉතින් අපට මේ අපි සබ්ස්ක්‍රයිබ් කරන්න. අපේ වීඩියෝ වලට කැමති ඔයගොල්ලෝ අපි සබ්ස්ක්‍රයිබ් කරන්න. එතකොට අපි තව වීඩියෝ ගේනවා. බබා ගොඩ වෙලාවක් මෙහෙම වතුරේ ඉන්න කැමති. බොන්නේ බොන්නේ. හයි. හෙලෝ. හලෝ චූටි බබා, චූටි බබා. වතු උඩ දැම්මහම ඉතින් එයාගේ සෙල්ලම් ගොඩක් අපිට බලන්න පුළුවන්. මේ මෙන්න මේ. හලෝ චූටි බබා, රිද්මි. ආ ආ. කෝ. මේ. මේ අපේ වීඩියෝ වල ඉතින් චූටි අඩුපාඩු තියෙන්න පුළුවන්. ඉතින් ඒවා ගණන් ගන්න එපා. අපි පොඩි හරි වීඩියෝ එකකින් හැම ඔයගොල්ලන්ව හමු වෙන්න එනවා. මෙන්න මේ බබා. චූටි බබා. මේ මේ මෙන්න මේ. අපි මේ ඔයගොල්ලෝ එවන හැම මැසේජ් එකක්ම කියවනවා. ඉතින් ඔව් ඔව් චූටි මැණික. චූටි මැණික අපි රිද්මි බබාගේ තව වීඩියෝ ගේන්න බලාපොරොත්තු වෙනවා. මේ අපි එකක් නාමුද? ඒ චූටි මැණික එකක් නාමුද? එකක් නාමු. අපේ බබා වතුරට නම් පොඩ්ඩක්වත් බය නෑ. එයා වතුරට කැමති. කෝ ඔන්න එකක් නානවා හොඳේ. කෝ චූටි මැණික බුදු සරණ කෝ බුදු සරණයි කියලා එකක් නාවන්න චූටි පැටියෝ කෝ ඔන්න. මේ එයා මේ ඉපදිලා ගෙන ආපු දවසේම හදපු පොල් කට්ටක් තාමත් මේ තාම තියෙනවා. දැන් අවුරුද්දයි මාස දෙකක් වෙනවනේ අපේ රිද්මි බබාට. මම මෙහෙම වාඩි කරලා මෙහෙම නාවන්නත් පුරුදු කරලා තියෙන්නේ බබාව. බබාට. නාවන වතුරේ නම් එයා දවස මුණත් ඉන්න කැමති. ගෙනියන්න හදනකොට අඬනවා. දෙකයි. තුනයි.. ඒටි පුතා කෝ බලන්න. කෝ බලන්න. ඇහැට වතුර ගියාද? ඇහැට වතුර ගියාද චූටි පැටියාගේ? එක තව එකක් දාන්න. ඉතින් නාන්න. ඒ පුතේ එපාද දාන්න. එපාද වතුර දාන්න. ඒ චූටි මැණික. චූටි මැණික. ඉතින් බෑනේ අපි. කෝ බලන්න. අන්නේ. වතුර දාන්නේ. කෝ. ඔන්න කෝ තව එකක් පුතාව නාවන්න චූටි මැණිකව අපි. ආන්න චූටි පුතේ ඔය මොකද්ද කරන්නේ? ආ චූටි පුතා මොකද්ද ඒ කරන්නේ? ඔන්න එකයි. අනේ චූටි පුතා මේ ඉන්න ඉන්න මේ ඉන්න බව්වා. චූටි මැණික කෝ? චූටි මැණික. ඉතින් යාළුවනේ නාන ෆුල් වීඩියෝ එකම නම් ගෙනාවේ නැහැ. එහෙනම් යාළුවෝ ඉතින් අදට ඔච්චරයි අපි වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට ගේන්නේ. ඔයගොල්ලන්ට බුදු සරණයි, දළදා සමිඳු පිහිටයි.